මෙම වැඩසටහනේ ඊළඟට ඔබ ඇමතීම සඳහා මම ගෞරවයෙන් ආරාධනය කරන්නේ ප්‍රවීණ දේශක සල්මාන් කස්තූරි මහත්මයා. අස්සලාමු අලයිකුම් වරහමතුල්ලාහි වබරකාතු. මූලාසනාරූඪ ගරුතර මහා සංඝරත්න වසරයි. අපේ ප්‍රධාන තවුජ් ජමාත්වේ හිතමිත්‍ර අබ්දුල් රාසික් මැතිතුමාගේ වසරයි. සියලුම මුස්ලිම් සහෝදරුන්ගේ වසරයි. සහෝදරවරුනි, මම ගැන කිව්වොත් මං ඉස්ලාම් ධර්මයේ වැළඳගන්න ඉස්සර ලෝකේ තියෙන ගොඩක් ආගම් අනුගමනය කරපු කෙනෙක්. හරේ ක්‍රිෂ්ණ, හරේ රාම, සත්‍ය සායි බබා, ඒ වගේ කට්ටියත් එක්කම ඉන්දියාවේ කාලයක් ඒගොල්ලන්ගේ අතල්ලලා මගේ ශේක්ල හැටියට හිටියා ඒගොල්ලෝ. තවත් කාලයක් මම ඔසෝ එක්ක හිටියා. ඔසෝ කියන්නේ තොන්ද දාර්ශනිකයෙක්. තව කාලයක් ඔය ඉන්දියාවේ ඉන්න ඔය තරීකාවල ශේක්ල එක්ක හිටියා මම. ගොඩක් කට්ටිය එක්ක ඉඳලා මම බෞද්ධ භික්ෂුන් වහන්සේ කෙනෙක් හැටියට සිවුරක් දාගෙන පැවිදි වෙලා හිමාල වනේ හිමාල කන්දේ භාවනා කරගෙන හිටපු කෙනෙක් මම. මම සෑම ආගමක් ගැනම දාර්ශනිකව බලන කෙනෙක්. එහෙම බලාගෙන යනකොට මම ඉස්ලාම් ධර්මය ගැන පොඩ්ඩක් ගවේෂණය කරන්න පටන් ගත්තා. ඒ ගවේෂණය කරන්න පටන් ගන්නකොට මට අහුවෙනවා, දැන් අර ඉස්සෙල්ලා කතා කර මහත්ය කියන වගේ සුද්ධු අල් කුරාන යන අෆලා යතදබුන කුරාන අලා කුලූබින්ක් වලුවන් நீங்கள் குர்ஆனை ஆராய்ச்சி செய்யலையா? உங்களுடைய கல்புகள் பூட்டால் பூட்டி பட்டிருக்குதா? உங்களா ஐய குர்ஆனை கவேஷனை கரே நத்தே ஏகுளுங்க ஹதவத் பஹலா ஏவட்ட அகுல் தாலா தீனவால ஃபாலோஹா கிலா கிவோத் அரபி பாஷாவෙන් ஏக ஏக அகுலක් නෙමෙයි ගොඩක් මෙහෙම පපුවට දාලා ගොඩක් ඉබ්බෝ දාලා තියෙනවා. அம்ලා குலூபின ஃபாலோ ඔය ගවේෂණය කරන්න පටන් ගන්න ඉස්සෙල්ලා සමහර කට්ටියක් ආශ්‍රය කරලා බැලුවම කිව්වා, ඒවා ගවේෂණ කරොත් උඹට පිස්සු හැදෙනවා. අදී ඒ අදී කයි අඩි ගවන යාරේ සරිවරු පෙරිය ආලෝණු පුடிச்சி අවල් சொன்ன மாதிரி நீங்க செய்யணும் மதில உள்ள ரங்கம் வெள்ளி ரங்கம் மந்த ரங்கம் என்ன என்னமோ இருக்கே அதே பாமர மக்கள் இது அறிஞ்சு கொள்ள முடியாது. அதனால உங்களுக்கு அதே இன்னும் வலுகெட்டில் போக அனுப்பினோம். அதே அதிக ஆட்கள் இருக்கு, நான் கொஞ்சம் ஆட்கள் காட்டுக்காரன். எடுபோட ஏ மினிஸ்ட்ரி பிடி பாஸ்ஸே கியா ඒ මිනිස්සු පිටිපස්සේ ගියාම ඒ මිනිස්සු ඉස්ලාම් කියලා මට කියලා දුන්නේ Hindu ආගමෙත් නැති මිත්‍යා දෘෂ්ටික Hindu ප්‍රතිපත්ති. ඔරිජිනල් Hindu ආගමේ තියෙන ඒවා නෙවෙයි, මිත්‍යා දෘෂ්ටික Hindu ප්‍රතිපත්ති. ඒවා කියාගෙන බලාගෙන යනකොට ඉතින් අපිට වෙන්නේ ඒ කට්ටියක අතල්ලා ඒගොල්ලෝ කියන එක තමයි ආවේ. මේ අර සුද්ධ වල් කුරානයේ බෙදාහරණ සිංහලට පරිවර්තනය කළා. ඒ අය තමයි හරි කියලා ඒගොල්ලගේ අතල්ලලා ඒගොල්ලෝ පිටිපස්සේ ගිහිල්ලා ඒගොල්ලොන්ගේ අවවාද අනුශාසනාගෙන ඒගොල්ලොන්ගේ ඉගැන්වීම් මත දේ හිටුවොත් ඔගොල්ලේ නේරවලෙක ඉදිකුම් සත්‍ය මාර්ග ලැබෙයි. සහෝදරනි, මේ සුද්ධ වල් කුරානයේ ආරච්චි කරගෙන රිසර්ච් කරගෙන යනකොට ඒගොල්ලෝ ගැන මේකම කියනවා. කාලු රබ්බනා ඉන්නා තානා සාදාතනා වකුබරානා ෆාලල්ලුන සබීලා රබ්බනා ආකින් ලේෆිනි මිනලද වල් අනහුම් ලානන් කබීරා. අපායත්නේ නරයේදී අල්ලාහ් සුබ්හානහු තාලා මේ මිනිස්සුගේ මූණවල් මේ මිනිස්සුන්ට අදාබ් දෙනවා. දෙනකොට ඒ අය කෑ ගහනවා, මගේ දෙවියනේ මං අනුගමනය කර අත් වශයෙන්ම අපේ ලොකු මිනිස්සුත් අපේ නායක සාධාතන අවකුබ්‍රාණ ෆාලල්ලූන සබීලාය කට්ටේ තමයි අපේ නොමගට ඇරියේ වලිකේට වලිකෙට්ල පෝනවා. එහෙම කියලා කියනවා මේ අපාගත කට්ටිය දෙවියනේ දැන් කාලෝ රබ්බනා ඉන්නාතනා සාධාතන අවකුබ්‍රාණ ෆාලල්ලූන සබීල රබ්බනා ආතින් ලයිපෙන මින වල් අනහම් ලානන් කබීරා. අපිට මේ අපාදුකේ අපිට දෙන වේදනාවට වැඩි දෙගුණයක් ඒ අයට වේදනාව දීලා ඒ අයට ලාන ශාපෙන් ආහා ලොකුම ශාපය කරන්න. ඇයි නුඹලා නොමගේ යව්? සහෝදරනි, වැඩිදුර කතා කරන්න බෑ. මේ කුරාණය සම්බන්ධ කෙටියෙන් මම කුරාණ එක අනුගමනය කරේ. මං කුරාණ එක බැලුවේ මේ ඔයගොල්ලන්ගේ පරම්පරාවෙන්න මුස්ලිම් මිනිස්සුන්ගේ ශිෂ්ටාචාරවල් චරියාවල් බලනවේ. මම මේ පරිශුද්ධ වල් කුරානේ බලලා තමයි ඉස්ලාම් තේරුම් ගත්තේ. එදා මං ඔයගොල්ලන්ගේ චරියාවල් බලලා ඔයගොල්ලෝ අනුගමනය කළා තිබුණා නම් අදත් මං කාෆි. මට යහමක ලැබෙන්නේ නැහැ කියලා මං අදත් හිතනවා. ෆ්ලයිට් එක බොරනල් කුරාන සුද්ධ කුරානේ තරක්තු ෆීකුම් අම්රෙන් දිලන්ත ලිල්ලු මාත මක්සක්කුම් රිහම අබදා කිතාබුල්ලාහි සුන්නතේ. පරිශුද්ධ වල් කුරානේ රසූල් සල්ලල්ලාහු අලයිහි වසල්ලම් හදීසු
පෙරලා බලන්න ඔබට සත්‍ය මාර්ගයේ හම්බ වෙයි. ඒ පෙරලා බැලුවා යකිනේ සත්‍ය මාර්ගයේ හම්බ වුණේ. සහෝදරනි අද ලෝකේ තියෙන්නේ අපේ රටට ආපු සෑම ආගමක්ව ගත්තනම් ඒ ආගම පිටිපස තියෙන්නේ ඒ ආගමට ඉහත තිබිච්ච ආගම්වල ප්‍රතිපත්ති. අපේ බෞද්ධ දර්ශනය ගත්තොතින් බොහොම හොඳ දර්ශනය බුදුජානන් වහන්සේගේ දර්ශනය. නමුත් ඊට කලින් හිටිය ෂට්ශාස්ත්‍රවරු කිය ජෛනිසම් ජෛන ආගම. නමුත් අද ඉන්දියාවට ගියත් ලංකාවටත් ජොහේ ගියත් අපේ නිර්මල බුදු දහමට ජෛනාගමත් කලවම් කළා. ක්‍රිස්තියානි දහමටත් අනිත් දහමවල් කලවම් කළා. ඉස්ලාම් දහමටත් හින්දු ආගම ජෛන ආගම ඔය වගේ ආගම් වල තියෙන ඒවා කලවම් කළා තියෙනවා. හින්දු එකේ තියෙනවා චරියේ ගිරියේ ඥානම් යෝහම් බ්‍රහ්මාවි. ඉස්ලාම් එකේ තියෙනවා ශරියත් තරීක තකීකත් මාරිෆත් සූෆියත්. මොකද්ද මේකේ වෙනස? බුද්ධෝ අල් කුරානේ හරියට තේරුම් ගත්තේ නැහැ, බැලුවේ නැහැ, ගවේෂණය කරේ නැහැ. වෙනස සොයාගන්න බැරුණා ඒගොල්ලෝ නොමග ගියා. මමත් ඉස්ලාම් වෙන්න ඉස්සෙල්ලා එතනනේ හිටියේ. මමත් එන්න ඉස්සෙල්ලා කාතංගුටි අබ්දුල්ලෝප් මෞලවි ගත්තත් මගේ හොඳ හිතුවතා. වහදතුල් වුජූත් කියන ප්‍රතිපත්තිය ඔය පුතුවාතල් මක්කියා ඉන්සානුල් කාමිල් තුපුතුල් මුර්සලා ඒ වගේ පොත්වලින් දැනගන්න ඕනේ නැහැ. ඒ පොත් කියවන්න ඉස්සෙල්ලා අපි එහෙත හිටිය ආගම්වල වහදතුල් වුජූත් කියන ප්‍රතිපත්තිය අපි ඉගෙනගෙන හිටියා. කාතංගුඩි අබ්දුල් රෝක් මෞලවිට අරාබියෙන් බලල නැති මොහෙදීන් ඉබුණු අරබි නොකියලා නැති දේවල් මට උගන්වන්න පුළුවන්. ඇයි ඒ කිතාබ් වල නැති දේවල් වහදතුළු යුද් ගැන? ඒකවාස අමාවාස කියලා එකක් තියෙනවා. අල්ලාහ්ගු රෙන්ඩු මකාම් මෙරිකියම් ඔන්ඩු තන්සී උඩේ මකාම් මතේ තස්බි උඩේ මකාම්. තන්සී උඩේ මකාම් වල ඉරේවණික උරුව මිල්ලයි, තස්බිහුඩේ මකාම්ල ඉරවෙනික උරුව මිරිකි. අද ජෛන වේද තලේරිගයරි ජෛන වේදම අකීදා දිතා සවගල පෙරියලේ ඉංගලොන් කුරානේ ආරච්චින්ජේ තෙලවා පාරුංග නාංගලු ඉස්ලාති වාර්තේ මුදේ ද ආරච්චි සින්ජිදා නේරවලි ගලිච්චෙනකි. සමහර කට්ටිය කියන්න පුළුවන් මට මගේ තාත්තා කියන මගේ තාත්තා භෞතිකවාදියෙක් අදේවවාදියෙක් මාක්ස්වාදියෙක්. මගේ තාත්තා කියන පුතේ ඔක ප්‍රායෝගික නෑනේ උඹට. මං අපේ තාත්තට එක සෙල්ලමක් පෙන්නුවා. අපේ ගෙදර ගෑණියෙක් ඉන්නවා, මේ ගෑණට මින කම්බුලට ගහනවා. කොයි වෙලාවෙ රණ්ඩු වෙනකොට ගහනවා, මේ පැත්තට ගහනවා. ඕ තමයි ගහනකොට මිනිස්සු වට වෙලා බලන් ඉන්නවා. අර ඉංග්‍රීසියෙන් කියනවා සේඩිසම්, පරහිංසා සුව වින්දන. කාට හරි හිංසාවක් කරනකොට අනිත් කටිය සැපක් ලබනවා එකෙන් සේඩිසම් කියලා කියන්නේ ඉංග්‍රීසි පරවිංසා සෝහින්ද. මම දවසක් එමින කතා කළකවා මල්ලි මෙහෙන්න මවට වැඩක් කියන්නම්. කුර්ආන් එකේ හදීස් එකේ අපි බලලා මොයාමගේ නෑදව මේ ඉස්ලාම් වැළඳගෙන ඉන්නවා. නමුත් ඉස්ලාම් එකේ ගෑනුන්ට ගහන වෙලාවට මුහුණට පහර දීම තානා. ඔයා පිළිගන්නවද? ඒ මිනිහාගෙන නැත්තුවා. අපේ තාත්තා කිව්වා උඹට ඔය ගියපු එකෙන් මොකද්ද ලැබිච්ච දේ? ඔක ප්‍රායෝගික. මං කෝ ප්‍රායෝගිකයි. අල්ලපු ගෙදර මිනිහාටත් ඒක ප්‍රයෝජන ගෑනට ගහන එක. කොහොමද ප්‍රායෝගික වෙන්නේ? ගාලිකල් කිතාබ් ලාරයිබ ෆීහි හුදල්ලිල් මුත්තකීන්. මේ පොත සත්‍ය මාර්ගය කිසිම සැකයක් නැති පොත. අල්ලාගේ බයභක්ති තියෙන සත්‍ය මාර්ගයේ යන කට්ටියට පමණයි මේක මඟ පෙන්වන්නේ. කෙනෙක් මාත් එක්ක ආගි උකරා නම් ඕක උඹට ප්‍රායෝගිකද වැඩක් නැති කන්නේ අනුගමනය කරන්නේ. මට ප්‍රායෝගික නම් මං ඒක තමයි මට දාන්නේ. මං පිළිගන්නවා මට වැඩක් වෙනවා. අර අල්ලපු ගෙදර මිනිහා ඒ කතාව කියලා ගෑනට මූණට ගහන එක නැවැත්තුවා. ඒ මිනිහට මං බණ කිව්වේ නැහැ, තිරිකොරල්ලකින් කිව්වේ නැහැ, භගවත් වීතෙන් කිව්වෙත් නැහැ, සූත්‍ර විනය අභිධර්ම වලින් කිව්වෙත් නැහැ. කිව්වේ මේකෙන් තමයි. සහෝදරනේ ගොඩක් දේවල් කතා කරන්න තියෙනවා. තව මට වෙලාවක් නැහැ. මම කෙටියෙන් කුර්ආනය ගැන පොඩි හැඳින්වීමක් කරන්න ඒ කතා කරේ. ඉන්ෂාල්ලා යම් කිසි දවසක දීර්ඝ දේශනාවක් අපේ රාසික බ්‍රදර්ට් එක්ක YouTube නාලිකාව හරහා කරන්න ආසාවක් තියෙනවා. අපි කතා කරමු. ඔබ සැම දෙනාටම අල්ලාගේ ආශිර්වාද ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරා. මගේ කතාව මම මේ අවසාන කරන සීල් දෙනවා. අස්සලාමු අලයිකුම් වරහ්මතුල්ලාහි වබරකාතුහ්. ප්‍රවීණ දේශක සල්මාන් කස්තූරි දේශකතුමා මහත්මයා පාරම්පරික මුස්ලිම්වරුන්ටත් පාඩමක් ඉතාමත් කෙටියෙන් පැහැදිලි කරා. பரம்பரையாக முஸ்லிமாக இருக்கக்கூடிய நாங்கள் திருகுர்ஆன படிக்கும் போது எங்களுக்கு சமூகத்தில் வார ஒரு பேச்சு தான், நீங்கள்லாம் குர்ஆன படித்து விளங்குமா, அந்த குர்ஆன படிக்கிறதுக்கு உலமாக்கள் மௌலவிமார் இருக்கிறாங்க, நீங்கள்லாம் படித்து விளங்குமா விளங்குமா விளங்குமான்னு. அதை அந்த குர்ஆன அந்த அப்படி இப்படி சொல்லக்கூடியவங்களுக்கு கன்னத்தில் அரைஞ்ச மாதிரி ஒரு பதிலை சோட்டா ஸ்வீட்டா ரெண்டு மொழியிலையும் தந்த அந்த விரிவுரையாளருக்கு ஜமாத் சார்பாக நன்றி தெரிவித்துக் கொள்கிறோம்.
அல்லாஹு தஆலா இந்த இடத்துல எப்படியாப்பட்ட ஆக்களை எல்லாம் வச்சு பாடம் படிப்பிக்கிறான்ன்றது ஒரு முன்மாதிரி.